ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ පැණි බූන්දි බේකින් පවුඩර් නැතුව හදන ක්‍රමයක්. ඉතින් මීට කලින් මම ඔයාලට කියලා දීලා තියෙනවා බේකින් පවුඩර් දාලා හදන ක්‍රම දෙකක්. ඒවා ඔයාලා බැලුවේ නැත්නම් ලින්ක් ටික මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. එතනින් ඔයාලා බලන්න. අද මම කියලා දෙන්නේ රසම රස පැණි බේරෙන පැණි බූන්දි ඊස්ට් වලින් හදන විදිය. ඉතින් හරිම ලේසි. අපි දැන් බලමු කොහොමද හදන්නේ කියලා. මෙතන මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 150ක්. ඒ කියන්නේ පුරවල කෝප්පයයි. ඒකටම මම එකතු කරනවා ලුණු තේ හැඳි 8න් 1යි, වැනිලා තේ හැඳි 1යි, ඊස්ට් තේ හැඳයි. ඊට පස්සේ අපිට පුළුවන් වතුර ටික ටික දාලා මේක පදමට හදාගන්න. සාමාන්‍යයෙන් මට ඕන වුණා වතුර මිලිලීටර් 170ක් විතර. ඉතින් මේ වතුර ප්‍රමාණය දාලා ඔයාලා මේ මම පෙන්නන පදමට මේක හදාගන්න. දැන් අපේ බූන්දි වල පාට ලස්සන වෙන්න මම රතු පාට ෆුඩ් කලරින් ටිකක් එකතු කරනවා. ඔයාලා රතු පාටට කැමති නැත්නම් කැමති ඕනම පාටක් එකතු කරගන්න පුළුවන්. මෙන්න මේ පදමට තමයි අපේ බැටර් එක තියෙන්න ඕන. දැන් ඔයාලට පේනවා ඇති දැනටමත් ඊස්ට් ක්‍රියාකාරී වෙන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට සමහර විට විනාඩි 15ක් 20ක් එහෙමත් නැත්නම් විනාඩි 30ක් ඒ වගේ කාලයක් තමයි යන්නේ මේක පිපෙන්න. ගොඩාක් පිපෙන්න දෙන්න එපා. ඕනවට වඩා පිපුණොත් අපිට හරියටම බූන්දි ටික හදාගන්න බැරි වෙනවා. ඉතින් ඒක නිසා ටිකක් පිපුණම ඇති. මම දැන් මේක පැය භාගයක් තියෙන දෙනවා. ඒ අතරදී අපි සීනි සිරප් එක හදමු. ඒකට මම සීනි ග්‍රෑම් 400කට වතුර මිලිලීටර් 200ක් එකතු කරලා ලිපේ තියෙනවා. දැන් අපි සීනි ටික හොඳටම දිය වුණාට පස්සේ චුට්ටක් අතේ ඇලෙන පදමට අපි මේක හදාගන්න ඕන. මේක ගොඩාක්ම නූලක් වගේ ඇදෙන්න ඕන නැහැ. ටිකක් අතේ ඇලෙන පදමට තිබුණා නම් ඇති. මේ තියෙන අපේ බූන්දි මිශ්‍රණය ඔයාලට පේනවා ඒක හොඳට පිපිලා තියෙනවා. දැන් අපි ඒක පොලිතින් බෑග් එකකට එහෙම නැත්නම් පයිපින් බෑග් එකකට මෙන්න මේ වගේ මාරු කරගනිමු. මට කලින් අමතකුණා දෙහියුෂ එකතු කරන්න. ඒක නිසා දෙහියුෂ තේ හැඳි එකහමාරක් විතර එකතු කරලා කවලම් කරගන්නවා. ඔයාලා මේක සීනි සිරප් එක ලිපේ තියෙද්දිම කරන්න ඕන. එහෙම නැත්නම් සීනි ටික කැටි ගහන්න පුළුවන්. දැන් අපේ තෙල් එක හොඳට රත් වෙනවා. අපේ සීනි සිරප් එකත් රස්නෙම්ම තියෙනවා. අපි දැන් මෙන්න මේ විදිහට බූන්දි ටික පයිප් කරගනිමු. බූන්දි පයිප් කරනකොට ඔයාලා කැමති නම් ලොකුවට පයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩක් පොඩියට පයිප් කරන්නත් පුළුවන්. පොඩියට පයිප් කළාම ගොඩක් රසයි හොඳට පැණි උරා ගන්නවා.
අපි දැන් ටිකක් මේ වගේ හදාගත්තට පස්සේ මේක හොඳට හරව ක්‍රිස්පි වෙනතුරු බෙද ගන්න ඕන. දැන් ඔයාලට පේනවා ඇති බුබුලු ගොඩක් අඩු වෙලා. දැන් මේක හොඳට ක්‍රිස්පි. අපි දැන් පැණියකට මාරු කරගනිමු. පැණියකට දැම්ම ගමන්ම මේකට පැණි උරා ගන්නවා. ඉතින් ඒක නිසා ඉක්මනට මේක කවලම් කරලා අපි පිඟානකට මාරු කරගන්න ඕනේ. දැන් වැඩිපුර පැණි තියෙනව නම් ඒ ටික හොඳට බේරලා මෙන්න මේ විදිහට පුළුවන් පිඟානකට මාරු කරගන්න. අපි දැන් බලමු අපේ බූන්දි ටික කොහොමද තියෙන්නේ කියලා. මේ බලන්න හොඳට පැණි බේරෙන විදිහට තියෙනවා. අපි දැන් එකක් කඩලා බැලුවොත් මෙන්න මේ වගේ ඇතුළ හිස්ව තියෙනවා. එතකොට තමයි පැණි ගොඩාක් උරාගන්නේ. ඉතින් ඒක නිසා ඔයාලා හරියටම හැදුවනම් මෙන්න මේ වගේ ඇතුළ හිස්ව එන්න ඕන. මේ බලන ගොඩාක්ම පැණි උරාගෙන තියෙනවා. පැණි බේරෙන ගතියට තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක හුලං වදින්නේ නැති වෙන්න ඇස්රුම් කරලා තියාගන්න. සාමාන්‍යයෙන් ඔයාලට දවස් 3-4ක් මේක තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ගැටළු යෝජනා තියෙනවා නම් ඒවත් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.